ओम शांति देदास्विसी एकाई दहायाई विस्स उतैसन मुरली बापदादा मधुबन सारय सुमिहिरि दारुवनी ओब योगा बलेन सतुरावन रावन पराजय कलयुतुई मनुष्यन्गेन देवतावन बावट परिवर्तने वीम संदहा दिव्यमय गुणधर्म धारणे करगन्न अद बाबागे प्रश्नय सियलूम दरुवन एकम प्रमाणेकट पियागे श्रीमत् श्रेष्ठ उपदेशन नोपिली पदिन्ने ऐ बाबागे पिलितुरुने सियलु देना एकम प्रमाणेट पियाव हंदुनागेन नोमति निसा ओहुव संपूर्णेन्म हंदुनागत विट पमनाय ओन ओहुगे श्रीमत् अनुगमने करन्ने सतुरावन माया ओबव श्रीमत् पिलिपदीमेन वलकाय एबविन नोय दारुवन विटिन विट तमनगेम उपदेशन अनुगमने कर इन पसुव बाबाट पावसन्ने तमन मायागे कुनाटु आत्मिदिन बावत ओहुव सिहिपत् किरीमट अमतकवन बावत्य बाबा पावसन्ने दारुवनी माया रावनट बियनुवन्न विशाल बलेकिन उत्साह दरन्न एविट एय वेहसट पत्वे अद गीतय ओहु अपगेन वेन वन्नेत नह अप दुख विंदिन्नेत नह ओम शांति ओबला तनि जीवात्मय ओब एक्केक्केना ओम शांति यै पवसाई मेमकेना युगलयक बेविन ए देवतावक किवयुतुई ओम शांति ओम शांति पियादन मेहि असुनगेन ओय दरुवंट विस्तर कराय ओब मेहि असुनगेन सिटिन्ने सटन बिमकाय मेय ए मिनिसुंद तिबेन गेटुम नोवेई एत्त वशेन्म सैम निवसकम कलह तिबे मिन हेंदिन्नेन्ने वेडि देनेक गेनाय अंक एकट तिबेन्ने शरीर अवदानेवन अतर देवनोट एत्ते रागयाय ओब दैन सिहिपत् किरीमे बलयेन पापयन पहवन रावणव पराजय करनवा ओबट सिहिपत् किरीमे बले एत्नम ओबट एंदवटीमट नोहेक ओबगे सटन तिबेन्ने रावण समग पमनाय एही नोएक अंदमे सिदुवीन तिबेन अतर मेहि तिबेन्ने एक दयकी ओबगे सटन तिबेन्ने रावण समगाय ओबट उगन्वन्ने कौद पारिशुद्ध करु पियाय ओबव अपवित्र भविन पिवितुरु करन एकायन केना ओहुई पिवितुरु यनो देवता वन्य ओब लोकपालके अन्वेई मेहि ओब रावण मगिन अपवित्र वी एति भव मनुष्य अंट नोवट हेई मेकल मुलु लोव पुराम रावणगे राजधानिय तिबेन भव पिया विस्तर कर एत ए अंदमिन्म सुवर्णमय सह रिदि युगयन्हिदि रामागे राजधानिय एत एयत् मुलि लोके पुराम एति भव कियवेई केसे वेतत् एतरम मनुष्य संख्यावक एहि नोमत ओब योग बलेन लोक राजधानिय हिमि करगन्नवा ओब पिया सिहिपत् कर युत्ते सह स्वदर्शन चक्रे बमने कर युत्ते मेहि असुन गेन सिटिन विट पमनक नोवेई एपमनक नोवेई ओब सैम मोहतक दीम मेय ओबगे बुद्धिय तुल तबागत युतुई अप चक्रेन भागयक् दिव्यलोके पालने कल अतर इन पसुव रावण अपट साप कल विट अप पहलट पेमिनिया पहलट पेमिनीमट कलक गत वेई ओब पिय गेट पेल असू हतरक पहलट पेमिनिय युतुई इहल नगी में इस्तिदिये पिय गेट पेलक नत पिय गेट पेलक तिबुने नम
ඔබ තප්පරයකදී ජීවන මුක්තිය ගැන පවසන්නේ කෙසේද? බලන්න පහළට පැමිණීමට ඔබට වසර 2500ක් ගතවන අයුරු සහ ඉහළ නැගීමේ ස්ථිතියට යාමට වසර කිහිපයක් පමණක් ගතවන අන්දම. එබැවින් ඔබට යෝගා බලය තිබෙන අතර ඔවුන්ට තිබෙන්නේ භෞතික බලයයි. ඔබ තඹ යුගයේ සිට පහළට පැමිණීම ආරම්භ කරන අතර එවිට භෞතික බලය ඇරඹෙයි. සුවර්ණම යුගයේ කිසිම ප්‍රාණඝාතයක් පිළිබඳ ප්‍රශ්නයක් නැත. ඔවුන් පෙන්වා ඇත්තේ කෘෂ්ණාව ගසකට බැඳ තබන ආකාරයයි. නමුත් එවන් කිසිවක් එහි තිබිය නොහැක. එහි දරුවන් කිසිම විටක දඟ නැත. ඔවුන් සෑම කෙනෙක්ම සියලූම ගුණදම් වලින් පිරි දිව්‍යමය කලා දාසයක් පිරිපුන් අයයි. මිනිසුන් බොහෝසේ කෘෂ්ණාව සිහිපත් කරමින් සිට ඇත. හොඳ යමක් සිහි කරෙයි. නිදසුනක් ලෙස මිනිසින් ලෝකයේ විශ්මයන් හත සිරකර ඒවා නැරඹීමට යයි. නැරඹීමට මිනිසුන් මෙහි පැමිණෙන අභූවල ඇති හොඳම දේ කුමක්ද? ආගමික ජනතාව පූජනීය ස්ථාන නැරඹීමට මෙහි පැමිණෙයි. භක්ති මාර්ගයේ බොහෝ පූජනීය ස්ථාන තිබේ. සුවර්ණමය සහ රිදී යුගයන්හි දේවාල නැත. සිහිවටන ලෙසින් දේවාල ගොඩනැගෙන්නේ පසුවයි. සුවර්ණම යුගයේ උත්සව නොමැත. එහි දීපාවලි අපි මෙකල එය මෙහිදී සමරණ ආකාරයට නොමැත. ඔව්, රජු සිහසුන මත අසුන් ගන්නා රාජාභිෂේක දිනය ඔවුන් සමරයි. එහි සෑම කෙනෙකුගේම ආලෝකය දැල්වී ඇත. ඔබට මෙවන් ගීයක් තිබේ. නව යුගය ඇවිත් ඔබ සුවර්ණම යුගයේ නව ලෝකයේ දේවතාවන් වීමට උත්සාහ දරන බව දන්නේ ඔබ පමණයි. ඔබ ඉතා හොඳින් ඉගෙන ගත යුතුයි. ඔබ දේවතාවන් වීමට උත්සාහ දරන බව දන්නේ ඔබ පමණයි. ඔබ ඉතා හොඳින් ඉගෙන ගත යුතුයි. ඔබ ජීවත්ව සිටින තාක්කල් ඥානයේ අමෘතය පානය කරන්න. මෙම ඥානයේ ලෝකයේ ආරම්භය මැද සහ අවසානය පිළිබඳ දැන ගැනීම පිළිබඳවයි. මෙහි භාෂා ආදිය උගන්වන්නේද නැත. සරලව පියාව සිහිපත් කර සුවදර්ශන චක්‍රය භ්‍රමණය කරන්න. එපමණයි. ඔබ අසුන්ගෙන සිටින්නේ මෙහිය. ඔබ සුවදර්ශන චක්‍රධාරීන්ය. ඔබගේ උපත් 84 චක්‍රය අවසන් වී ඇති බව ඔබගේ බුද්ධිය තුල ඇත. ඔබ දැන් ඔබගේ පැරණි සිරුඳ සහ පැරණි නෑදෑයින් අතහැර අලුත් ඒවා ගත යුතුයි. බාබා ඔබව උත්සාහ දැරීමට දිරිගන්වන්නේ ඔබට විෂ්ණු දේශයේ අධිපතියන් වීම සඳහායි. ලෝකේ අන් සෑම කෙනෙක්ම අයත්වන්නේ රකුසාගේ සමාජයටයි. පරමාත්ම දෙවියන් පවසන්නේ ඒ දැන් ගීතාවේ එම යුගයමයි. මෙය සෑම චක්‍රයකම සංගම යුගයයි. පරමපියා පවසන්නේ මෙම චක්‍රයේ සංගම යුගයේ මම පැමිණෙන්නෙමි. මම ගීතාවේ එම දෙවියන්මයි. මා මෙහි පැමිණෙන්නේ නවලෝකයේ දිව්‍ය ලෝකය නිර්මාණය කිරීමටයි. එබැවින් මා තඹ යුගයේ පැමිණෙන්නේ කෙසේද? එය එක්තරා ඉතා විශාල වැරදීමකි. සමහර වැරදීම් කුඩා වන අතර සමහරක් විශාලයි. විශාලතම වැරදීම එයයි. උපත් ගැනීම ඉක්මවා සිටින ශිව දෙවියන්ගේ නම සඳහන් කිරීම වෙනුවට ඔවුන් උපත් 84ක් ගන්නා කෙනාගේ නම ඇතුළත් කර ඇත. ඔබ දැන් දන්නවා ශ්‍රී කෘෂ්ණාට නිරන්තරයෙන් මා පමණක් සිහිපත් කරන්න යයි කිව නොහැකි බව.
වෙනත් ආගම්වල කිසිම කෙනෙක් ඔහුව පිළිගන්නේ නැත. ශිවා අශාරීරිකයි. ශිව ශක්ති සේනාව ඔබයි. ඔබ ශිව බාබා සමග යෝගාවේ සිට ඔහුගෙන් ශක්තිය ලබා ගනි. මෙහිදී ස්ත්‍රී පුරුෂ පිළිබඳ ප්‍රශ්නයක් නැත. ඔබ සියලුම ජීවාත්ම සහෝදරයන්ය. ඔබ සියලු දෙනාටම පර්ම පියාගෙන් ශක්තිය ලැබෙනවා. ඔබට උරුමයක් ලබා දෙන්නේ පරම පියා පමණයි. එම නිසා පියා සර්ව බලධාරියාය. ඔවුන් මුළු ලෝකයේම අධිපතියන් බැවින් ලක්ෂ්මී සහ නාරායනටද සර්ව බලධාරින්යයි කියයි. ඔවුන් එම රාජධානි ලබා ගත්තේ කෙසේද? භාරතයේ පමණක් නොව එය දැන් මුළු ලෝකයේ පුරාම රාවණගේ රාජධානියයි. ඔවුන් තවමත් පැවතෙන දිගු පෙළපතක පාලකයන්ගෙන් කොටසක් බව ඔබට ඇතැම් රජවරුන්ගෙන් කිව හැක. ඔවුන් ලක්ෂ්මී සහ නාරායන සුවර්ණම යුගයේ ආරම්භයේ පැමිණි බැවින් ඔවුන්ගේ පෙර භවයේදී ඔවුන් එතරම් උත්සාහයක් දරන්නට ඇති. අපවිත රාජධානී හිමිවන්නේ දන් දීමෙන් සහ පුණ්‍ය කර්ම සිදු කිරීමෙනි. මෙහි සංගම යුගයේදී ඔබ උපත් 21කට රාජධානියක් හිමි කරගන්නේ ඥානේ සහ යෝග බලේනි. මේ මුළු පැරණි ලෝකයම විශාල වීමට යන බව ඔබ දන්නවා. මෙම සිරුරු පවා ඉතිරි නොවේයි. එබැවින් තමා ජීවාත්මයක් බව සලකා පරම පියා සිහිපත් කරන්න. ඔවුන්ගේ භෞතික පියවරුන්න සිහි කිරීමට කුඩා දරුවන්ට බාබා බාබා කියා උගන්වන ආකාරයෙන් එසේ පවසන අන්දම ඉගෙන ගන්න. ආධ්‍යාත්මික පියා දැන් ඔය දරුවන්ට පවසන්නේ, අහෝ දරුවනි, මෙය යම් අලුත් දෙයකි. පියා පවසන්නේ දැන් ඔබගේ ආධ්‍යාත්මික පියාවන මා සිහි කරන්න. මන්ද ඔබ ආපසු නිවසට යා යුතු බැවින් ජීවාත්මය අවිනාශී වන අතර සිරුර විනාශ වන සුළුය. එබැවින් වඩාත් ශක්තිමත් වන්නේ කුමක්ද? ශරීරයේ ක්‍රියාත්මක වන්නේ ජීවාත්මයේ පදනම මතයි. ජීවාත්මය පිටව ගිය විට සිරුර ගින්නක පුළුස්සා දැමිය යුතුයි. ජීවාත්ම අවන අවිනාශීය. ඒවා තිත් පමණයි. කිසිවෙක් ජීවේ නොහඳුනයි. කෙනෙකුට එහි දර්ශනයක් ලැබුණත් ඇතිඵලය කුමක්ද? ජීවාත්මයක් තිතක් පමණක් බවත් ඔහු තුළ උපත් 84ක චරිත කොටසක් පටිගත වී ඇති බවත් ඔවුන් තවමත් නොදනි. මෙම දේවල් බුද්ධිය තිබෙන්නේ ඔබට පමණයි. ඔබට රාජයෝගාව උගන්වන්නේ එක් පියා පමණයි. සියලුම අධිනීතිඥයින්, නීතිඥයන්, ඉංජිනේරුවන් ආදීන් රාජයෝගාව උගන්වන්නේ ඔහුන් හටය. මෙහිදී ඔබ මිනිසයන්ගෙන් දේවතාවන් බවට පරිවර්තනය වෙයි. ඔවුන්ද මිනිසයන් වන නමුත් ඔවුන්ට දේවතාවන් යයි කියයි. දේවතාවන් යනු දිව්‍යමය ගුණදම් ධාරණය කළ අයයි. ඔබ උත්සාහ දරා දිව්‍යමය ගුණදම් ඇති අය බවට පත් විය යුතුයි. ඔබගේ අරමුණ සහ ඉලක්කයද එය විය යුතුයි. එම දේවතාවන්ට තිබෙන්නේ කුමන ගුණධර්මද කියා ඔබ දන්නවා. අපත් ඒ හා සමාන විය යුතුයි. පුරවැසියන්ද සිටී. පුරවැසියන් බොහොමයක් නිර්මාණය වෙන නමුත් රජෙක් හෝ රජිනක් වීමට උත්සාහයක් අවශ්‍යයි. බොහෝ උත්සාහ දරන අය රජෙක් හෝ රජිනක් වෙයි. බොහෝ දෙනෙකුට ඥානය ලබා දෙන අයට තමන්ගේ මහදවතින් වටහා ගත හැක. ජීවාත්මය පවසන්නේ මා නියත වශයෙන්ම අසීමිත පියාට අයත් වනවා. මා ඔහුට කැපවනවා. මා ඔහු වෙනුවෙන් මාව පුද කරනවා.
මට ඇති සෑම දෙයක්ම ඔහුට පුද කරමි. මිනිසුන් දෙවියන්ට පූජා කරනවා නොවේද? ඔබ පැමිණි විට මා ඔබ වෙනුවෙන්ම කැප වෙන්නෙමි. එයට ප්‍රතිලාභයක් වශයෙන් මා ඔබගෙන් නව සිරුරක්, මනසක් සහ ධනය ගන්නෙමි. මා නව මනසක් ගන්නේ කෙසේද? මම ජීවාත්මය අලුත් පිවිතුරු කරන්නෙමි. එවිට මා නව සිරුරක් ගන්න අතර රාජධානියද ලබා ගන්නෙමි. ඔබ දැන් ඒ හිමි කරගන්නව නොවේද? ජීවාත්මය පවසන්නේ අහෝ බාබා, මා මෙම සිරුර සමගින් ඔබට අයත් වෙමි. බාබා, මා ඔබගේ සරණ යමි. රාවණගේ රාජධානියේ සෑම කෙනෙක්ම බොහෝ දුකට පත්ව සිටී. එබැවින් බාබා, අපව මින් මුදවාගෙන අපගේ රාජධානියට රැගෙන යන්න. දැන් ඔබට ශිව බාබාව හමු වී ඇති බැවින් ඔබට තවත් අවශ්‍ය වන්නේ මොනවාද? දිව්‍ය ලෝකේ නිර්මාණය වන්නේ ශිව බාබාගේ ශ්‍රීමත් වලින් වන අතර අපාය නිර්මාණය වන්නේ රාවණගේ රකුසු උපදෙස් වලින් බව ඔබ දන්නවා. දැන් නැවත වරක් ශ්‍රීමත් මගින් දිව්‍ය ලෝකය නිර්වාණය වීමට යනවා. පෙර චක්‍රයේ පැමිණි අය නියත වශයෙන්ම නැවත පැමිණි. ඔබ ශ්‍රීමත් පිළිපැදීමෙන් උසස් වන අතර රාවණගේ උපදස් පිළිපැදීමෙන් ඔබ ඇද වැටෙයි. එය දැන් අපගේ ඉහළ නගින ස්ථිතිය වන නමුත් අන් සෑම කෙනෙකුටම එය පහතට වැටෙන ස්ථිතියයි. අසංකේය ආගම් තිබේ. සුවර්ණම යුගයේ තිබුණේ එක් දේවතා ධර්මයක් පමණයි. එය දැන් අතුරුදහන් වී ඇත. නුගගසේ නිදසුන. දේවතා ධර්මයේ සංකේත ඇති බව ඔබ දන්නවා. සැබවින්ම දේවතාවන්ගේ රාජධානිය පැවතුණා. ඒ වසර 5000ක කාරණාවකි. මේ වසර 5000ක චක්‍රයක් බවත්, එහි යුග සතරක් තිබෙන බවත්, එක් එක් යුගයකට වසර 1200 බැගින් තිබෙන බවත් ඔබ ඔවුන්ට ඔප්පු කර පෙන්වයි. ඔවුන් පවස ඇත්තේ කල්පය වසර 100000 ගණනක් බව කියයි. විශාල වෙනසක් ඇති බැවින් ඒ කිසිවෙකුගේ බුද්ධියේ සනිටුහන් වන්නේ නැත. ඔවුන් සිතන්නේ බ්‍රහ්ම කුමාරී සංවිධානයේ ඇති වෙනත් බොහෝ සංවිධාන හා සමාන බවත්, අප ගීතාව හදාරන බවත්ය. කෙසේ වෙතත් ඔවුන් විශ්වාස කරන්නේ ක්‍රිෂ්ණා දෙවියන් ගීතාව පැවසූ බවයි. මෙහි අසුන්ගෙන සිටින මෙම දාදා මැණික්කරුවෙක් වූ බැවින් මිනිසුන් අවුලටපත් වෙයි. පියා පවසන්නේ මේ වනතුරු කිසිවෙකු මා කවුරුන්ද හෝ කුමක්ද කියා හඳුනාගෙන නැත. අවසානයේදී ඔබ සම්පූර්ණයෙන් මාව හඳුනා ගනීවි. මේ වනතුරු ඔබ සෑම කෙනෙක්ම මා හඳුනන්නේ අංක පිළිවෙලටයි. ශ්‍රීමත් අනුගමනය කිරීමට ඉතා අපහසු බව ඔබට හැඟෙන්නේ ඒ නිසාය. ඉතා හොඳ දරුවන් පවා ශ්‍රීමත් අනුගමනය නොකරයි. රාවණ ඔවුන්ට එය අනුගමනය කිරීමට ඉඩ නොදෙයි. මුළුමනින්ම ශ්‍රීමත් අනුගමනය කරන අය සිටින්නේ ටික දෙනෙක් පමණයි. ඔබ දීනුවත්ම ඔබ සම්පූර්ණයෙන්ම මාව හඳුනා ගනීවි. මන්ද එවිට පමණයි ඔබ ශ්‍රීමත් අනුගමනය කරන්නේ. ඔබ තව ප්‍රගතිය කරා යත්ම ඔබ මා කවරෙක්ද සහ කුමක්ද කියා හඳුනා ගනීවි. ඔබ දැන් දිගින් දිගටම මෙය වටහා ගනිමින් සිටිනවා. ඔබ සම්පූර්ණයෙන්ම මෙය වටහාගත් පසු තවත් අවශ්‍ය වන්නේ කුමක්ද? ඔබ ඔබගේ පවුලේ අය සමග නිවසේ වාසය කළ යුතුයි. නමුත් මායා යන සතුරා කෙබඳුද යත් ඇය ඔබව ශ්‍රීමත් අනුගමනය කිරීමෙන් වළකාලයි. ඔබ පවසන්නේ බාබා, මායාගේ බොහෝ කුණාටු පැමිණෙයි. මායා මට ඔබව අමතක කරවයි. ඔව්, ඔබ විශාල බලයකින් උත්සාහ දරන විට මායා අවසානයේදී වෙහෙසට පත්වෙයි. අටෙහි මාලාව ඇත. ප්‍රධාන මැණික් අටක් ඇත.
අටක් යුගල් වන අතර මැද ඇති නවවැන්න ශිව බාබාය සමහරු මැද රතු පැහැයෙන් සාදන අතර සමහරු එය සුදු පාටින් සාදයි ශිව බාබා තිතක් පමණයි තිතකට රතු පැහැයක් විය නොහැක තිතක් සෑම විටකම සුදුය එය ඉතා සූක්ෂමයි දිව්‍යමය දර්ශනයකින් හැර කිසිවෙකුට එය දැකිය නොහැක वैद्य वरुण ए दैकीमट बहु उत्साह दर्न नमूत ए इता सियुं बेविन ओंट ए दैकी नो हेक मेसे विमसन्ने ए निसाय ओब जीवयक बव ओब पवसाय होंदाय ओब किसी दे दा जीवयक देकती बेद ओब वट तमन देकगत नो हेकिनाम ओब पियाव दाकिन्ने के सेद ඔබ ජීවාත්මය මෙන්ම ඔහු තුල චරිත කොටසක් පටිගත කර ඇති ආකාරයේ කෙසේද කියත් දැනගත යුතුයි. කිසි කෙනෙක් මේ කිසිසේත් නොදනි. උපත් 84ක් වෙනුවට ඔවුන් උපත් මිලින 8.4ක් ගැන කතා කරයි. පියා පැමිණ ඔය දරුවන්ට සෑම දෙයක්ම විස්තර කර දෙයි. අද ಭಾರತයේ කෙසේද? එමෙන්ම හෙට ಭಾರತයේ කුමක් මෙන් වෙයිද? महाभारत युद्धेद तिबे गीतावे ज्ञाने लबादि एत मे रुद्रागे याग किन्नद वेई सियलूम आगम विनाशवन अतर एक धर्मे स्थापित करनवा मेय शिव बाबागे बंदरावई मुलुतेंगे ओबट मेहि पारिशुद्ध आहार लबेई मेम आहार पिलियल करन्ने ब्राह्मणयन पमनाय एहि प्रशंसावट सीमावक नोमैत्ते मे निसाय ओब मे तुलिन पिवितुरु वी पिवितुरु लोके अधिपतियन बवट पत्वेई पिवितुरु आहार इतां होंदवन्ने मे निसाय ओब वडात उसस्वन तरमट ओबगे आहार वडात पिवितुरु वेई योग्युक्त केनेक आहार पिलियल करन्ने नम ඔබට බොහෝ බලය ලැබෙයි. ඔබ තව තව දිනුවත් එවන් මිනිසුන් ඔබට හමු වෙයි. මධ්‍යස්ථානවල වාසය කරන සේවයට ලැබි දරුවන් තමන්ම ආහාර පිළියල කළ ඒවා අනුභව කළ යුතුයි. මන්ද එවිට පමණයි ඔවුන්ට ඉන් බොහෝ බලය ලබා ගැනීමට හැකිවන්නේ. විශ්වාසනීය සහ කීකරු බිරිඳක් ඇගේ සැමියා හැර වෙනත් කිසිවකු සිහි නොකරන ආකාරයෙන් ඔය දරුවන් ද සිහිපත් කිරීමේ සිටීමෙන් ආහාර පිළියල කර අනුභව කළ යුතුයි. එවිට ඔබට බොහෝ බලය ලැබෙයි. බාබාගේ සිහිපත් කිරීමේ සිටීමෙන් ආහාර පිළියල කර අනුභව කළ යුතුයි. එවිට ඔබට බොහෝ බලය ලැබෙයි. බාබාගේ සිහිපත් කිරීමේ සිටීමෙන් ඔබ ලෝක රාජධානී හිමි කර ගන්නවා. बाबा ओबट अववाद करन नमुत मे तावमत किसितु केनेकुगे बुद्धिय तुल सनितु हन्वन्ने नत ओब दीनुवत्म ओबगेन एतमेक मेसे पवसीम सितुविय हेक्ककी मायो युक्तव रेंदी सिट मेम आहार पिलियर करन्नम एविट बोहो देनकुट यहापतक सिदुवनु एत पिया तम दरुवंट सैम देयकटम उपदेस लबा देई त्रिमूर्तिये पिंतूरय ओब इद्रिये तबी युतुई ओबगे उरुमय ओब शिव बाबागेन हिमि करगत युतुई दिगिन दिगटम एक्खो तव क्रम वेदयक साकस करगन्न बाबा ओहुगे निदसुन लबा देई भक्ति मार्गेदी नारायणगे पिंतूरेट मातुल बोहो सेनेहसक् तिबुना ओहु सिहिपत करन विट मागे दैसट कंदुलु उनाई मंद इकल मट लोके गन निराशावक तिबुने मगे लमा काले दी मट निराशावे आकल्पे तिबुना मेवा असीमित करुणय केसे वेतत एविट ओबट कीनु लबन्ने मन्मना भव योगावे सिति मेन पमनाय ओब तमो प्रदान भविन सदो प्रदान वन्ने सिहिपत किरीमे सिति मट सले किरीमत वन्न ओबट श्रीमत लबिनवा पिया पावसन्ने मा सिहि करन्न मम लोके निर्माण करुई एबविन ओबद नव लोके अधिपतियन बवट पत्तेई
එසේ නැත්නම් දඬුවන් විඳීමට සිදුවන අතර තත්ත්වේ විනාශ වනු ඇත. මිය යාමට පෙර සදෝ ප්‍රදාන් වන්නේ කෙසේද යන සැලකිලිමත් භාවය ඔය දරුවන්ට තිබිය යුතුයි. ඔබ අනිවාර්යයෙන්ම පියා සිහි කළ යුතුයි. ශ්‍රේෂ්ඨතම සැලකිලිමත් භාවය මෙයයි. අච්චා සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණු දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර වේවා. අද බාබගේ ධර්මයේ සඳහා සාරාංශයේ එක යෝග යුක්තව රැඳී සිට තමන්ම පිළියෙල කර ආහාර අනුභව කරන්න. පිවිතුරු ලෝකයට යාමට පිවිතුරු ආහාර පමණක් කන්න. බලය ඇත්තේ මෙහි පමණයි. දෙක අලුත් ශරීරයක් මනසක් සහ ධනය ලබා ගැනීම සඳහා පියා වෙනුවෙන් ඔබට ඇති සියලුම පරණ දේ කැප කරන්න. ඔබගේ සිරුර ඇතුළුව තමන්ව සම්පූර්ණම පියාට කැප කරන්න. බාබගේ වරදානය ඔබගේ ශ්‍රේෂ්ඨ අන්තර් සම්බන්ධතා තුළින් ඔබ සියලු ජීවාත්මයන්ට සතුට ලබා දෙන ශ්‍රේෂ්ඨ ජීවාත්මයක් වේවා. බාබා එක විස්තර කරන්නේ සතුට දී සතුට ලබා ගන්නා ශ්‍රේෂ්ඨ ජීවාත්ම සමග සිදු කරන සියලු ආකාරයේ අන්තර් සම්බන්ධතා තුළින් සියලු ජීවාත්මයන්ට සතුටේ දානය ලැබෙයි. එබැවින් පරීක්ෂා කරන්න ශ්‍රේෂ්ඨ ජීවාත්මයක් වීම අතින් මා දවස පුරාම සියලු ජීවාත්මයන්ට සතුට ලබා දුන්නාද? මා පුණ්‍ය කර්ම සිදු කළාද? පුණ්‍ය කර්ම යනු ජීවාත්මයක් ආශිර්වාද කරන අන්දම යමක් කෙනෙකුට ලබා දීමයි. එබැවින් පරීක්ෂා කරන්න සියලු ජීවාත්මයන්ගෙන් මට ආශිර්වාද ලැබෙනවද? මා කිසියම් ජීවාත්මයකට දුක් දුන්නාද? නැතහොත් දුක ගත්තාද? ඔබ ශ්‍රේෂ්ඨ ජීවාත්මයක් ලෙසින් හැඳින්විය හැක්කේ එවිට පමණයි. අද බාබගේ පාඨය යමක් සිදු කිරීමෙන් පසුව ඒ ගැන සිතීම පසුතැවිලිවීමේ ස්වරූපයකි. යමක් සිදු කිරීමෙන් පසුව ඒ ගැන සිතීම පසුතැවිලිවීමේ ස්වරූපයකි. ඕම් ශාන්තිය.